සුබ දවසක් වේවා යාළුවෝ සියලු දෙනාටම. ඉතින් ඔයගොල්ලෝ හැම දිනවම CJ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයගොල්ලෝ අද දවසෙත් එකතු වෙලා ඉන්නේ ඩොලර් 20 account එක technical analysis වලින් අප් කරමු කියන video session එකත් එක්ක. හරි ඉතින් අපි අද volatility 25 index එකේ rise and fall වලින් trade කිහිපයක් දාමු. අපි මෙතන time එකයි allow equal stick එකයි හදාගමු. මෙතන stake එක डॉलर पहाट विनाश करना मुकद मे मसे मे डॉलर पहे स्टेक वोलटेम हर तीन मुलिम पेन्ना प्रॉफिट टेबल तीन बलना अभी दह नव विनिदाने दह आठ मेतन दिन दह आठ विनिद अभी एक दिख ट्रेड तुन प्रॉफिट कला इट पास दह नव विनिद पलवनी ट्रेड प्रॉफिट करा देवनी देखम लोस्तना तीन नौ इतन इन पास मैं ट्रेड करला ने मुलिम पटाण गना मुकद इतकोट ओगोल मेतन चानेल की हरी देखता तीन गेल हरी उन्ना ट्रेड इन मे ओपन करगा मिथिन एक मार्केट आगता मम्मी वीडियो सेशन ओगोलना वॉलेटिलिटी 25 इंडेक्स अभी ट्रेड करना गति दिखा हरी तीन अद्त 5 मिनट चार्ट बला ट्रेड की व्यक्तम पेन मेवेले अप ट्रेंड मार्केट डाउन ट्रेंड रिवर्सल व्यक्तम तीन अद वीडियो की गुडक देवल तीन मंगे पल ट्रेड प्लेस कर ला ट्रेड रातल तिना गुडक कटी अंत गेटल तीन कारण गीपया अद अभी वीडियो की कथा करें ने वीडियो की स्क्रिप्ट बला बलल ओगोल्लंट वेदगत्तयक् तिबुनना अनिवार्यं कमेंट सेक्शन एके दान्न एक गोडक् वेदगत्तवे वीडियो एक बलन अनित् केनेक्ट वगेम वीडियो एक हदन मटत् हरि इतिन ओगोल्लंट पेनवा ताम डाउन ट्रेंड एक कंटिन्यूअस्ली डाउन एकटम यन लाइन एकक् तमा तियेन्ने मोकद यट तव स्ट्रांग सपोर्ट ज़ोन तियेनवा हरि सपोर्ट एरिया तियेनवा एनी सापी मे पलवी ट्रेड 5 मिनट लोवर ट्रेड प्लेस कर मे वगे मार्केट बला अब लोक इश्यू मुल हरिए कैंडल वाले वीक वैडी है भाई मेवल डाउन ट्रेंड बला स्ट्रांग बेयरिश कैंडल देखना खेदी तीन तीन गुडक दुरा मार्केट प्राइस डाउन मतम या दीन हर तीन 5 मिनट ट्रेड प्लेस करें पलवनी दे मेकाई गोडक्का तीन प्रश्न डॉक्यूमेंट वेरिफिकेशन करगाने हरी इतने मौलिक दे तम मोलिन मोगोल्लो प्रोफाइल के तीन नाम वाल मेके बाइनरी के रियल अकाउंट खतन प्रोफाइल नेम मेक दिनों एक तीन फर्स्ट एंड लास्ट नेम के हरी ए देख एक नाम वाल दिन आईडी वेरिफिकेशन डॉक्यूमेंट के तीन फुल नेम मेक है दिनों हरी उदाहरण विधिट मंकी अना मगेग मगे तीन दिशा नायक मुद्यान सेलागे चंदन शिशिर कुमार जयदील इतकोट मम करलती सर नेम मेक दिशा नायक मुद्यान सेलागे गीन के मंदी फस्ट नेम मेकट इतर टीक मुदील दी मम लास्ट नेम फस्ट अंड लास्ट नेम मेक तुना मगे ड्राइविंग लाइसेंस तीन नम ये विधि में अदनाद मुल्लकुर वितरक तीनवना विन विन विधि तीनवना ओम हरी अरे ड्राइविंग लाइसेंस के हरी अलगे आईडी के हरी प्रिंट वेला तीन नाम मैच विधि अट फस्ट अंड लास्ट नेम दिन एटिक हदागत्तट पास्से वालट लेसी डिरेव एकट गिहिल्ला वेरिफिकेशन टिक करगन्नोन एगेन डिरेव एके यूएसटी बाय करन्न वगे गिहाम वालट कियनवा कोहोम अकाउंट वेरीफाई करना इतकोट वाले मुल नीक नेम मेक दी इट पास डॉक्यूमेंट अपलोड करना दी इतने सेल्फी अग्रहना एटिक दी डॉक्यूमेंट अपलोड कर लाइव चैट की वालेट के लिए आई ऑलरेडी सबमिटेड माय डॉक्यूमेंट प्रूफ प्लीज चेक एंड वेरीफाई माय अकाउंट के लिए एक बोट की आने पर वाले लाइव चैट की मैं मुल ओपन डी बोट की नक्कीना अला इतने कंटाक्ट करना कंटाक्ट अर्जेंट के अर्जेंट हर क्यों ये प्रश्न विसंद पुलवा हर दिन उन्न पलवनी प्रश्न
උත්තරය දුන්න වීඩියෝ ගැන අතරතුර එමි. ඉතින් බලන්න අපි ගත්ත මේ ට්‍රේඩ් එක ඇනලයිස් එක අනිවාර්යෙන් හරි මේ වෙලේ ඩවුන් එකකටම තමයි ට්‍රේඩ් එක ප්ලේස් වෙලා තියෙන්නේ. යන්නෙත් මාකට් එක ඩවුන් එකකටමයි. බලන්න මේ වෙලේ හැදෙන්නේ බෙයරිෂ් කැන්ඩල් එකක්මයි. මේක අනිවාර්යෙන් ඩවුන් එකකට එනවා. මේ ට්‍රේඩ් එක ප්‍රොෆිට් වෙන්න ඕනේ මගේ අත්දැකීම අනුව නම්. ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් ඔයාලට මතක ඇති අපි 19 වෙනිදා ට්‍රේඩ් කරා. ඉතින් 19 වෙනිදා අපි ඇත්තටම ලොස් වුණා. ඉතින් අසනීප තත්ත්වෙන් ඉන්න නිසායි, මට වැඩ ටිකක් තිබ්බ නිසායි මට 20 වෙනිදා ඇත්තටම වීඩියෝ එක හදන්න ටයිම් එකක් තිබ්බේ නැහැ. මාකට් එක ඇනලයිස් කරන්න ටයිම් එකක් තිබ්බෙත් නැහැ. රියල් ට්‍රේඩ් කරන්න ටයිම් එකක් තිබ්බෙත් නැහැ. ඉතින් ඒකයි 21 වෙනිදා අද මේ ට්‍රේඩ් කරන්න ගත්තේ. ඉතින් එතකොට එක දවසක් මිස් වෙලා තියෙනවා. ඒක ගැන කනගාටුයි. මොකද මම ෆුල් ට්‍රයි කරනවා හැම දවසෙම එක වීඩියෝක් හරි අප්ලෝඩ් කරන්න. මොකද ඒකෙන් මම දන්නවා ඉගෙන ගන්න ගොඩක් දේවල් ඇති ඕගොල්ලන්ට. හැබැයි මම ලොකු වැඩෙක් නෙමෙයි. ඒ වුණාට මම ට්‍රේඩ් කරන විදිය, මම ඇනලයිස් කරන විදියෙන් අනිත් අය ගොඩක් දේවල් ඉගෙන ගන්න නිසා මම උත්සාහ කරන හැම වෙලෙම ඕගොල්ලන්ට ඕගොල්ලෝ ඉල්ලන දේක් දෙන්න. ඒකෙන් මම ඉල්ලන්නේ ඕගොල්ලෝ ඒක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මොකද තාමත් මම බලාපොරොත්තු වෙන තැනට channel එකවත් group එකවත් ඇවිල්ලා නැහැ. එහෙම කියන්න හේතුව තමයි ගොඩක් දේවල් ෆ්‍රී දුන්නට ඕගොල්ලන්ට ට්‍රේඩින් වලින් ගොඩ යන හරිපාර පෙන්වුවට group එක ඇතුලේ, ඒ වගේම CJ channel එක subscribe කරලා ඉන්න අය අතරෙත් බොහොම සුළු පිරිසක් තමයි හදවතට එකඟව මේ channel එකෙන් වැඩක් වෙයි කියලා channel එකත් එක්ක ආදරෙන් ඉන්න කට්ටිය. අනිත් බහුතරයක් ඉන්නේ සිග්නල් සර්විස් එක බලාපොරොත්තු වෙයි. මම ඒක හොඳ ආකාරවම දන්නවා. මොකද වීඩියෝ වලට වැටෙන කමෙන්ට් ප්‍රමාණයයි ලයික් ප්‍රමාණයයි එක දැක්කහම ඒක හොඳටම තේරෙනවා. මොකද එක වීඩියෝ එකකටවත් තාම ලොකු ප්‍රමාණයක් ඇවිල්ලා නැහැ. ඉතින් ඒක මට ප්‍රශ්නයක් නැහැ. මොකද මට ඩිරෙක්ට් කතා කරන අය, වීඩියෝ බලන අය ගැන මගේ ඔළුවේ පොඩි අයිඩියා එකක් තියෙනවා. ඉතින් ලංකාවේ හැටි ඕක තමයි. ඉතින් අර මිනිස්සු පේන තරම් අවංක නැහැ යාළුවනේ. ඒ නිසා ඔයගොල්ලෝ බොහොම පරිස්සමෙන්, මොකද මාවත් විශ්වාස කරන්න එපා. හොඳම දේ තමයි කවුරුවත් මත ඩිපෙන්ඩ් වෙන්නේ නැතුව මේක ඉගෙන ගන්න. හොඳද? ඔයාලට මම එන පාර පෙන්නලා දීලා තිනවනේ. CJ channel එකෙන් ඔයගොල්ලන්ට ට්‍රේඩින් වලින් සක්සස් වෙන්න හරිම පාර පෙන්නලා දීලා තිනවා. ඉතින් පියවරෙන් පියවර ඒ පාරේ එන්න, ට්‍රේඩින් වල එක්ස්පර්ට් කෙනෙක් වෙන්න. බලන්න අදත් මම මේ ඇනලයිස් කරේ කිසිම සපෝර්ට් එකක් රෙසිස්ටන්ස් එකක්වත් ඉන්ඩිකේටර් එකක්වත් ප්ලේස් කරන්නේ නැතුව. චාට් එක දැක්කහම ඕගොල්ලන්ගේ හැට වෙන්න ඕනේ මේ වෙලේ චාට් එකේ හැදෙන කැන්ඩල් එකෙන් මොකක්ද වෙන්නේ කියලා. දැන් මෙතනත් මේ ස්ට්‍රොන්ග් විදිහට බූලිෂ් එකක් හැදෙන්න ගත්තට ඕක අනිවාර්යෙන් උඩට යන්නේ නැහැ, ඩවුන් එකකට එන්න ඕනේ. සමහර විට මේක අප් එකට යන්න පුළුවන්. දැන් මෙතන යට තියෙනවා ස්ට්‍රොන්ග් සපෝර්ට් ඒරියාකුත්. ඉතින් අපි බලමු හැදෙන පැටර්න් එකත් එක්ක ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න. හරි, ඉතින් පළවෙනි ට්‍රේඩ් එක අපි ලෝව එකක් තමයි ප්ලේස් කරලා තියෙන්නේ. මේක අනිවාර්යෙන් ප්‍රොෆිට් වෙන්න ඕනේ. තව ටයිම් එකදී අපි බලමු. ඒ අතරේ තමයි මම මේ කතාව කිව්වේ. ඒ නිසා ඕගොල්ලෝ ගන්න තියෙන හැමතැනින්ම ඉගෙන ගන්න තියෙන දේවල් ඉගෙන ගන්න. හරි, ඉතින් ඔන්න අපේ පළවෙනි ට්‍රේඩ් එක වින් කරා. හරි, ඉතින් අපි බලන්නෙමු තව ට්‍රේඩ් එකක් ප්ලේස් කරගන්න. හරි, ඉතින් මේ අතරේ මම කීකී හිටියේ කවුරුත් මත ඩිපෙන්ඩ් වෙන්න එපා. ගන්න තියෙන හැම තැනින්ම ඉගෙනගෙන ඕගොල්ලෝ ඔයාලට සෙට් වෙන විදියක් හදාගන්න. ඒක තමයි ගොඩක්ම ලේසි වැඩේ ට්‍රේඩින් වලින් ගොඩ යන්න නම්. මොකද එතකොට ඔයාලට කිසිම කෙනෙක් මත යැපෙන්න ඕනේ නැහැ. ඕගොල්ලෝ දන්නවා චාට් එකේ ඊළඟට ට්‍රේඩ් එක ප්ලේස් කරන්නේ කොහොමද, මනි මැනේජ්මන්ට් එක මොකක්ද, මයින් කන්ට්‍රෝල් එක හදන්න, කැපිටල් එකත් අප් කරන් පොඩි ප්‍රොෆිට් එකකට යන්නේ කොහොමද කියලා. පුළුවන් තරම් හිමීට ගමනක් යන්න. හිමීට යන තරමට ඕගොල්ලන්ට හොඳ සාර්ථක ගමනක් මේ ට්‍රේඩින් වලින් යන්න පුළුවන්. මොකද මම අත්දැකීමෙන් ඒක කියන්නේ. මුලදී ලොස් වුණාට දවසක් එනවා ඕගොල්ලන්ට හරියට ඇනලයිස් කරලා එන්ට්‍රි ගන්න පුළුවන් වෙන. හරි, ඉතින් බලන්න දැන් කලින් එකේ කලින් හැදුණු බෙයරිෂ් කැන්ඩල් එකේ රියල් බොඩි එකටත් උඩින් දැන් මේ වෙලේ මේ බෝලිෂ් කැන්ඩල් එකේ රියල් බොඩි එක හැදෙන ගමන් තියෙන්නේ. හරි, මතක තියාගන්න අපි ඉන්නේ 5 මිනිට් චාට් එකේ.
හරි සමා වෙන්න. ඉතින් බලන්න දැන් මේ හැදෙන ගමන් තියෙන්නේ ඉන්ගුල්ෆින් පැටර්න් එක වගේ. එතකොට ඔයාලට මේක ඔලුවට යන්න ඕනේ. මොකක්ද දැන් මෙතන මේ හැදෙන පැටර්න් එක කියලා. හැබැයි කලබල වෙන්න එපා. අපි බලමු ඊළඟට මොකක්ද වෙන්නේ කියලා. හරි ඉතින් මෙතන මම ආය 5 මිනිත් higher trade එකක් place කරනවා. මොකද මේක tweezer top එකක් විදිහට වගේ උඩට තිබ්බට same level open වෙලා තියෙනවා. කලින් හැදිලා තියෙන bearish candle එකේ full body එක ගත්තාම bearish candle එකේ sorry bullish candle එකේ full body එක ගත්තාම කලින් හැදුණු bearish candle එක වගේ දෙගුණයක් නැහැ. හැබැයි ඒකට වැඩියෙන් තියෙනවා. එතකොට මේක අපට engulfing pattern එකක් විදිහට ගන්න පුළුවන්. එතකොට down trend market එක up trend market එකක් විදිහට reversal වෙන්න ඕනේ. ඉතින් මගේ trading experience එකත් එක්ක කිව්වොත් මේ trade එකත් 5 minute දාපු නිසා අනිවාර්යෙන් 100% profit වෙන්න ඕනේ. මම 5 minute දාන්න හේතුව තමයි මට තාම මේ trend line place නොකලට down trend එකේ උඩින් අපි trend line එක place කරොත් මේ bearish bullish candle එකෙන් ट्रेंड लाइन का ताम ब्रेक वेला नहीं इतकोट वेडी चांस तीन डाउन एनाट हेदीलती कैंडल स्टिक पैटर्न अनिवार्य मे ट्रेड अपेगटे अन्नोने हर दिन बलम मकद एन की हर ये अतरे तव पड़ी अना नीकता द्रेडिंग करना गुड़ कट्टी इतकोट एक आर्थिक मट्टम विना अरे दैंगल दोलर सी ग्रेन वेडी वेगने ये तीपान अद विनकोट विनाशन इतकोट ओगोल्लू सालना वेडीपुर डोलर टीका पी टू पी तीयगा डोलर सी एक्तला एक रुपया तीहगी वेडीन तोगोल्लांट साूपय तुंदा प्रॉफिट निकांगा अम्बेना तीन वे ओगोल्लू साली तीन पेमेंट एजेंट के निकारी कौर वाला विश्वासवंत के निगे डॉलर टीका करन तीयगा इसराट गोड़ी मुकद अकाउंट पोस्ट करना कौर पुलवंतर मनी मेनेजमेंट माइंड कंट्रोल गमन अन्न मुकद दिन डॉलर इन वेडीनो पी टू पी वाल रुपया तुमसी टास्ना तोगल लुक मुदलाकनो डॉलर मिल दीगा अरे इतकोट साली तीयन कट्टी अरे विधि अरा टीका कोल कर लिया लुक इश्यू का अरे दिन बला क्यूवागेम बीआरएस गियर दैम बोली चेकट उठटे बला ट्रेड पे दैम प्रॉफिट पे तीयना थीन मे विना दिगे अनिवार्य मे ट्रेड अपने डाउन अन्न हेतुना हेदील तीन कैंडल स्टिक पैटर्न तेक् अरे दिन तेक् मेकत्न अपट हेम विदिन इनगुलफिन पैटर्न वाली मे दी ट्रेंड रिवर्सल नवस्था तीयना මොකද හැම එකම ට්‍රෙන්ඩ් එක රිවර්සල් වෙන්නේ නැහැ. එහෙම හැදුනත් ට්‍රෙන්ඩ් එක කන්ටිනියුස් වෙන අවස්ථා තියෙනවා. ඒවා ඔයාලට එන්නේ ඔයාලට ඒවා හම්බ වෙන්නේ ඔයාලා පුරුදු වෙනකොට. ඔයාලා මේ කැනල්ස්ටික් පැටර්න් හොය හොය එන්ට්‍රි ගන්නකොට. මම නම් ඇත්තටම කැමති යාළුවනේ ඩිමෝ එකේ ඔයගොල්ලෝ පුරුදු වෙනකොට පුළුවන් තරම් ලොස් වෙනවනම්. මොකද මමත් ලොස් වුණා. මම ට්‍රේඩ් 10ක් දානකොට ඒකෙන් 1යි 2යි වින් කරන්න මුලින්. හැබැයි මේ ලොස් වෙනකොට අපට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඇයි මම ලොස් උනේ? මොකක්ද මං කරපු ගොන් වැඩේ? ඒ විදිහට අරගෙන ඒ වැරද්ද නැවත නැවත. මම නම් කියන්නේ ඕගොල්ලෝ වැරදි 100ක් 200ක් 1000ක් කරක් කමක් නැහැ. හැබැයි එකම වැරද්ද නැවත නැවත කරන්න එපා. එහෙම නොත් ඕගොල්ලෝ යමක් ඉගෙන ගන්න වෙන්නේ නැහැ. ඒ නිසා ඕගොල්ලෝ try කරන්න ඕනේ හැම වෙලෙම එකම වැරද්ද නැවත නැවත වෙන එක නවත්තලා හැම වැරද්දකින්ම යමක් ඉගෙනගෙන අත්දැකීම් එකතු කරගෙන ट्रेडिंग हम गमन बहुमे वसीमें हदसी मुकद इकमा कोटाई गीन मेको इकमो इकमन पोसत्न्नी इकमन लोस्तने हर तीन बलम मे ट्रेड मुकद वेला तीन बला इवेम बोली दिएट उडटे तीन बला इग्गन मार्केट दिया बला तेरेनवा इलाट මොකක්ද වෙන්නේ කියලා. ඉතින් මේ මම ඉගෙන ගත්තේ අවුරුදු ගානක් අවුරුදු දෙක තුනක් මේ කට්ට කාලා නෙමෙයි. මාස දෙකක් තුනක් හතරක් වගේ
ඉගෙනගෙන ඉතින් මේක ඕගොල්ලොත් මහන්සි වෙලා ඉගෙන ගත්තොත් අනිවාර්යයෙන් මේ මම ට්‍රේඩ් කරන විදිහට ට්‍රේඩ් කරන්න පුළුවන්. ඉතින් බලන්න අපි බලමු ඊළඟ. දැන් බලන්න කැන්ඩල් 2යි අප් එකට ගියේ. දැන් ආය බෙයරිෂ් එකක් විදිහට ඩවුන් එකට එන්න හදනවා. දැන් අපි මේ ට්‍රේඩ් එක අපි දාලා තියෙන්නේ 5 මිනිත්. ඉතින් ওই ට්‍රේඩ් එකේ ඩියුරේෂන් ටයිම් එක තමයි මාරම වැදගත් දේ. මොකද ඔයාලා ට්‍රේඩ් එකක් ප්‍රොෆිට් කරනවද ලොස් වෙනවද කියන එක තීරණය වෙන්නේ ඔන්න ඔය ඩියුරේෂන් ටයිම් එකත් එක්ක. මොකද මම ඕගොල්ලන්ට හැම වෙලේම කියන්නේ සෙල් ඇට් මාකට් නොදී 100% ප්‍රොෆිට් එක ගන්න කියලානේ. මුලදි කරා නැත්නම් එහේ අපි ඉන්ඩිකේටර් දාගෙන කෙටිග්‍රම් අමත් කරා. මම මේ කරපු ඒවා ඔයාලට කියලා දුන්නා. ඒවා සාර්ථක අවස්ථා තියෙනවා නැත්නම්. හැබැයි ඒ වගේ මේ විදිහට සාර්ථකව ප්‍රොෆිට් කරන්න බෑ. මොකද අපි සෙල් ඇට් මාකට් දීලා ට්‍රේඩ් 10කින් හොයන ප්‍රොෆිට් එක අපිට හරි විදිහට දිනන ට්‍රේඩ් 2කින් හොයා ගන්න පුළුවන්. හරි, ඉතින් අපි බලමු ඒත් එක්කම. ඒ වගේම තමයි තව දෙයක්, ඕගොල්ලෝ කවුරුත් මේ පේමන්ට් බොට්ලා හැම ගන්න එපා. මොකද දැන් මම දැක්කා ගොඩක් Facebook එකේ, YouTube වල, ඒ වගේම group එක තුලින් මේ බොට්ලා විකුණනවා. ඉතින් බොට් කෙනෙක්ව දාලා ප්‍රොෆිට් කරන්න පුළුවන් නම් අපිට තියෙන්නේ ලක්ෂයක් දෙකක් වුණත් කමක් නැහැ. බොට් කෙනෙක් කරන් දාලා ප්‍රොෆිට් කරන්න නම් එහෙම කරන්න බෑ. එහෙම කරනකම් මේ බයිනරි platform එක නිකන් ඉන්නෙත් නැහැ. ඒ නිසා ඒ වගේ බොරු දේවල් පස්සේ ගිහිල්ලා සල්ලි නාස්ති කරගන්න එපා. සල්ලි වැඩිපුර තියෙනවා නම් ඩොලර් ටිකක් කරන් තියාගන්න. හරි, මොකද බොට් කෙනෙක් දාලා ඔයාට ප්‍රොෆිට් කරන්න පුළුවන් නම් හැමෝම බොට්ලා දාලා ප්‍රොෆිට් කරනවා. ඔය බොට්ලා විකුණන අයගෙන් ඔයාලා බය නැතුව අහන්න. හරි, රියල් account එකේ මට සති දෙකක profit table එක දෙන්න, ඊට පස්සේ මං පිළිගන්නම් කියලා. එහෙම සති දෙකක් එක දිගට profit කරන බොට්ලා නැහැ. එහෙම කියන්නේ මම සල්ලි දීලා බොට්ලා අරගෙන indicator අරගෙන ඒ වගේ කිසිම ප්‍රයෝජනයක් නැතුව අන්තිමේ සල්ලි නාස්ති කරගත්ත එක විතරක් වුණ නිසා. ඉතින් මම ඒක මට පාඩු වුණ නිසා ඕගොල්ලන්ට කියන්නේ, ඕගොල්ලොත් මහන්සියෙන් හම්බ කරගන්න සල්ලි නැති නාස්ති කරගනි කියලා. ඉතින් බලන්න ආය අප් එකක් විදිහට බුලිෂ් කැන්ඩල් එකක් හැදෙන්න යන්නේ. අපි බලමු මෙවලි චාට් එකේ ට්‍රෙන්ඩ් එකත් එක්ක මොකද්ද වෙන්නේ කියලා. මෙතන බලන් ඉන්න එක තමයි තියෙන්නේ. ඒ කියන්නේ එන්ට්‍රිය ගන්න සමහර අවස්ථාවලදී ඕගොල්ලෝ දැකලා ඇති මම. හරි, මේ ට්‍රේඩ් එක අපේ ප්‍රොෆිට් කරා. හරි, ඔන්න අපි දාපු පළවෙනි ට්‍රේඩ් දෙකම ප්‍රොෆිට්. හරි, ඉතින් අපි බලමු තව එන්ට්‍රියක් ගන්න. මෙතන 6 එකක්. හරි, ඉතින් දැන් යනවා ඩවුන් එකකටත් යනවා. ඒ වුණාට මේ තියෙන පැටර්න් එකත් එක්ක මෙතන බෙයරිෂ් කැන්ඩල් එකක් විදියට හැදුනට මේ කැන්ඩල් එක අනිවාර්යයෙන්ම අප් එකකට යන්න ඕනේ. ඔය උඩ තියෙන රෙසිස්ටන් ලෙවල් එක හරියටවත් එන්න ඕනේ. මොකද ඒක තියෙන ඩවුන් ට්‍රෙන්ඩ් එක. දැන් මේ යන අප් ට්‍රෙන්ඩ් එක අපි හිතමු නෝමල් යටින් ඉරක් ඇඳයි කියලා කැන්ඩල් දෙකට. එතකොට ඒක තාම බ්‍රේක් වෙලත් නැහැ. අනිත් එක උඩ තව රෙසිස්ටන් ලෙවල් එකකුත් තියෙනවා. චාට් එක උඩට ගිහිල්ලා තියෙනවා. එතකොට බලන්න මාකට් එකේ අප් ඩවුන් අප් ඩවුන් අප් ඩවුන් ගිහිල්ලා තියෙනවා. ඒ වගේම අනිත් දේ තමයි ගොඩක් වෙලාවට ඩවුන් එකට කැන්ඩල් 4ක් විතර හැදිලා අප් එකට කැන්ඩල් 3ක් වගේ හැදිලා තියෙනවා. එතකොට අප් එකට කැන්ඩල් 3ක් විතර වැඩිපුරම හැදිලා තියෙනවා. එතකොට මෙතනත් තාම හැදිලා තියෙන කැන්ඩල් 2යි. එතකොට තව කැන්ඩල් 1ක් හෝ 2ක් අනිවාර්යෙන් අප් එකකට හැදෙන්න ඕනේ. ඉතින් මේ එන්ට්‍රිය ගන්න හේතුව එතකොට උඩ තියෙන රෙසිස්ටන් ලෙවල් එකයි යට හැදිලා තියෙන ඉන්ගල්ෆින් පැටර්න් එකයි අප් ට්‍රෙන්ඩ් එකයි කලින් අප් ටෙන් ඩවුන් ට්‍රෙන්ඩ් මාරු වී ඉස්සරහට ඇවිල්ලා තියෙන එක. ඉතින් ওই කාරණා ඔක්කොම එකතු කරගෙන මම 5 මිනිත් අප් ට්‍රේඩ් එකක් ප්ලේස් කරේ. ඉතින් මේ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් වෙන්න ඕනේ. ඉතින් අපි බලමු මේ ට්‍රේඩ් එකත් ප්‍රොෆිට් කළොත් අපි අනිවාර්යෙන් අත ට්‍රේඩ් කරන එක නවත්තනවා. ඒකට හේතුව තමයි අපි කලින් වීඩියෝ එකේ, කියන්නේ සෙෂන් 23 දී අපි 19 වෙනිදා කරපු වීඩියෝ එකේ පළවෙනි ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරලා දෙවෙනි දෙකම, ඒ කියන්නේ 2යි 3යි ට්‍රේඩ් තුනම ලොස් වුණා. එතකොටත් අපි නැවැත්තුවා. මනි මැනේජ්මන්ට් එකට අනුව නැවැත්තුවා. හරි, එතකොට අද දවසෙත් අපි දාපු පළවෙනි ට්‍රේඩ් දෙකම ප්‍රොෆිට් කළා. ඉතින් මේ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කළොත් නවත්තනවා. මොකද එක දිගට 3ක් ප්‍රොෆිට් කළත් නවත්තනවා, එක දිගට 2ක් ලොස් වුණත් නවත්තනවා. ඒක තමයි අපි ගන්න
method එක trading වලින් ගොඩ යන්නේ. ඉතින් මේ money management එක follow කරන්න බොරුවට Excel පුරවන් දඟලන්න එපා. බලන්න කිව්වා වගේම bullish candle එකක් විදියට up එකකට යනවා. ඉතින් මේවා magic නෙමෙයි. මේවා ඉගෙන ගත්තාම candle හැදෙන විදිය බලන් හිටපුවාම මේවා ඕගොල්ලන්ට නිකම්ම කියන්න පුළුවන් වෙනවා. ඉතින් මම මේ වීඩියෝ එකේ බලාපොරොත්තු වෙන්නේ demo account එක ඩොලර් 20න් පටන් අරන් ලොකු ගානකට අප් කරලා ඊට පස්සේ real account එකත් මේ විදිහටම අප් කරනවා. එතකොට ඕගොල්ලන්ට මම ෆ්‍රී දෙන signal service එක ගැන පොඩි හරි විශ්වාසයක් එනවා. මොකද සමහර අවස්ථා තියෙන්න පුළුවන් මම මේක දැක්ක දෙයක්. ඒ කියන්නේ මම zoom meeting එකක් දාලා මුලදී ට්‍රේඩ් කරා දවස් 2 3ක් වගේ 5 6 දෙනෙක් එකතු කරා. මම ට්‍රේඩ් එක සෙල්ලට් මාකට් නොදී අල්ලන් ඉන්න කියලා කිව්වට එයාලා ඒ ට්‍රේඩ් එක හෝල්ඩ් කරන් ඉන්නේ නැහැ. එයාලා සෙල් කරනවා. මොකද මම කියන එන්ට්‍රි එක ගැන මම කියන දේවල් ගැන එයාලට ෂුවර් එකක් නැහැ. අන්න ඒ විශ්වාසය ටික ටික ඕගොල්ලන්ට ඇති කරන්න තමයි මම මේ විදිහට ඩිමෝ එකේයි ඊළඟට රියල් එකේයි ලයිව් ට්‍රේඩ් දාලා පෙන්නන්නේ. හරි, එතකොට මේකේ අරමුණ මම වැඩෙක් කියන්න නෙමෙයි. මම මේ විදිහට ගන්න එන්ට්‍රිය තව කිහිප දිනක් එක්ක එකතු වෙලා කතා කරලා ගන්නකොට මීට වැඩි ස්ට්‍රොง ගන්න පුළුවන්. එතකොට ඔය ලොස් වෙන එක ගොඩක් අවම කරගන්න පුළුවන්. ලොස් වෙයි නැත්තේ නැහැ. හැබැයි ඔයාලා දවසෙන් දෙකෙන් නෙමෙයි මාසයක් අපේ සිග්නල් සර්විස් එකත් එක්ක හිටියොත් නොමිලේ හම්බෙන අනිවාර්යෙන්ම මාසේ අන්තිමේ ප්‍රොෆිට් එකකට යන අවස්ථාව හදලා දෙන්න පුළුවන්. හරි, මං හිතනවා ಐඩිය එකක් ගන්න නැති කියලා ඇයි මෙහෙම ට්‍රේඩ් කරන වීඩියෝ දාන්න කියලා. අනික කිසිම වෙන YouTube channel එක මේ විදියට එන්ට්‍රි ගන්න විදියයි. එතකොට මොකටද මේ එන්ට්‍රිය ගත්තේ? මොනවාද ඒකේ තියෙන අඩුපාඩු? ඒ ගැන ඔක්කොම ඔයගොල්ලන්ට පැහැදිලි කරලා මේ විදියට ඩිමෝ එකේ රියල් එකේ ලයිව් ට්‍රේඩ් දානවා මම නම් දැකලා නැහැ. ගොඩක් අය කරන්නේ එඩිට් කරන එක. එහෙම අවංකව කරන අයත් ඇති නැත්තේ නැහැ. පුළුවන් තරම් try කරන්න ඒ නිසා හරි දෙයක් හරි තැනකින් ඉගෙන ගන්න. හරි, ඉතින් අපි බලමු මේ කැන්ඩල් එක ඩවුන් එකට එන්න හදනවා. උඩ තියෙන්නේ සාමාන්‍යයෙන් වේස ටොප් එකක් වගේ තමයි. يعني සේම් ලෙවල් තමයි පටන් අරන් තියෙන්නේ. පොඩි අප් එකකට ගිහිල්ලා දැන් බෙයරිෂයක් විදිහට ඩවුන් එකට එනවා. අපි බලමු අපේ ට්‍රේඩ් එකට මොකද වෙන්නේ කියලා. හරි, යාළුවනේ ට්‍රේඩ් එක මේ විදිහටම රන් වෙන අතරේ තව පොඩි දෙයක් ඕගොල්ලන්ට පැහැදිලි කරන්න හිතුවා. ඒ තමයි දැන් ගොඩක් කට්ටිය මේ ස්ට්‍රැටජි පස්සේ දුවන එක නවත්තලා තියෙනවා. හැබැයි තාම එක වැරද්දක් කරනවා. ඒ තමයි හැම මාකට් එකකටම පැන පැන මට සෙට් වෙන මාකට් එක මොකක්ද කියලා බලන්න යනවා. ඉතින් ඒක මම නම් රෙකමන්ඩ් කරන්නේ නැහැ. මොකද එක මාකට් එකක් ඇති. එක මාකට් එකක්, ඒ කියන්නේ හැම මාකට් එකම වෙන්නේ අප් ඇන් ඩවුන් යන එකනේ. එතකොට ඔයාලා එක මාකට් එකකට එන්ට්‍රි හොයනවා, තව එකකට හොයනවා. එහෙම නැතුව එක මාකට් එකක එක්ස්පර්ට් කෙනෙක් වෙන්න. හරි, ඔන්න අපි 99න් වගේ ඒ ට්‍රේඩ් එක ප්‍රොෆිට් කළා. කතාවත් නවත්තන්න නම් මම කතාව ඉස්සරහට කියන්නම්. ඉතින් එන්නකොට අපි අද ට්‍රේඩ් තුනක් දැම්ම. මෙන්න ප්‍රොෆිට් ටේබල් එක ආය 19 වෙනිදා දැම්මට පස්සේ අපි ආයේ දාලා තියෙන්නේ 19 වෙනිදා ඔන්න ක්ලොස් වෙච්ච ට්‍රේඩ් දෙක තියෙනවා. 21 වෙනිදා දැම්ම ඔන්න ට්‍රේඩ්, ඒ ට්‍රේඩ් තුනම ප්‍රොෆිට් කරා. ඔන්න ඕගොල්ලන්ටත් වංචාවක් නැහැ. ලයිව් ට්‍රේඩ් කරා, ට්‍රේඩ් කරපු එන්ට්‍රි ගත්ත හේතු කිව්වා. ඔන්න ප්‍රොෆිට් ටේබල් එකත් වෙනවා. ඩොලර් 173.39 ගත්තා. එතකොට අද අපේ ප්‍රොෆිට් එක විදිහට ගත්තොත් අපි ට්‍රේඩ් තුනක් ගත්ත, තුනම ප්‍රොෆිට්. ඩොලර් සම්පූර්ණයෙන් ඇවිල්ලා තියෙනවා 14.3. හරි, ඒ කියන්නේ ඔයාලා ප්‍රොෆිට් ටේබල් එක බලද්දී දකින්න ඇති 4.76යි 4.77 ඒවා දෙකයි. එතකොට ඩොලර් 14.3ක ප්‍රොෆිට් එක. ඩොලර් 14.3 කියන්නේ අපි 290න් වැඩි කරොත් රුපියල් 4147ක වගේ
ප්‍රොෆිට් එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔන්න ඕක තමා රියැලිටි එක. ඉතින් හිතන්න මේක රියල් account එකේ කියලා. එතකොට ඕගොල්ලෝ රුපියල් 4000ක් කියන්නේ සාමාන්‍යයෙන් දවස් දෙකක කුලී වැඩ කරන කෙනෙක්ගේ පඩිය. හරි ඉතින් ඕගොල්ලෝ කොයි ජොබ් එක කරත් ඔයාලගේ බේසික් එක කරන් බෙදලා බලන්න දවස් වැඩ කරන දවස් ගානේ ඊට වැඩිය ගාණක් අනිවාර්යෙන් මෙතන අපි හොයලා තියෙනවා පැය භාගයක් වගේ ඇතුළත. ඒ නිසා යාළුවනේ මේකෙන් සල්ලි හොයන්න පුළුවන්. බැරි නෑ හැබැයි මේක හරියට ඉගෙන ගන්න. අපි අර කතාව කර කර ඉඳලා ට්‍රේඩ් එක ක්ලෝස් වෙනකොට නැවැත්තුවේ එක මාකට් එකක ඕගොල්ලෝ පුරුදු වෙන්න. වොලටිලිටි 25 ඉන්ඩෙක්ස් එකේ තමා මම මේ සම්පූර්ණ සෙෂන් සෙට් එකම කරේ. හරිද? අපි අද ඉන්නේ 24 වෙනි සෙෂන් එකත් එක්ක. ඉතින් වීඩියෝ 24ක්ම මම කරේ වොලටිලිටි 25 ඉන්ඩෙක්ස් එකේ. එතකොට ඒකේ ඩොලර් 20ෙන් පටන් ගත්ත account එක මම මේ වෙනකොට සමා වෙන 173.39ට ගෙනල්ලා තියෙනවා. ඉතින් ඕගොල්ලෝ උත්සාහ අරගෙන මේක කැපවීමෙන් ඉගෙනගෙන පුරුදු වුණොත් හොඳ ගමනක් යන්න පුළුවන්. ඒ නිසා අද වීඩියෝ එකෙන් දෙන එක තමයි මම ඕගොල්ලන්ට එක මාකට් එකක් තෝරාගෙන ඒ මාකට් එකේ එක්ස්පර්ට් කෙනෙක් වෙන්න. වෙන වෙන ක්‍රම හොයන්න එපා. රයිස් ඇන්ඩ් ෆෝල් හොඳටම ඇති. කැන්ඩල්ස්ටික් පැටර්න්, චාර්ට් පැටර්න්, සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස්, ට්‍රෙන්ඩ් ලයින්. ඔය ටිකත් එක්ක එන්ට්‍රි ගන්න. දවසක් ඒ ඕගොල්ලන්ට මේ වගේ කිසිම ලයින් එකක් ප්ලේස් කරන්න නැතුව ඒ ලයින් ටික ඕගොල්ලන්ගේ හිතේ චාර්ට් එකට ප්ලේස් කරගෙන ප්‍රොෆිට් වෙන්න ට්‍රේඩ් කරන්න. අනිත් කාරණාව තමයි මනි මැනේජ්මන්ට් එකයි මයින්ඩ් කන්ට්‍රෝල් එකයි අනිවාර්යෙන් ඕනේ. බලන්න අද අපි ට්‍රේඩ් තුනක් ප්‍රොෆිට් කරා. අද ට්‍රේඩ් කරන එක නැවැත්තුවා. හරි ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එක ගැන ඕගොල්ලන්ගේ අදහස්, ඒ වගේම මම ට්‍රේඩ් ගත්ත එන්ට්‍රි ගත්ත ඒ වගේ මොනවා හරි අඩුපාඩු තියෙනවා නම්, ඒ වගේම ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඒ හැමදේම කමෙන්ට් සෙක්ෂන් එකේ අහන්න. ඉතින් ඕගොල්ලෝ හැමදෙනාටම ට්‍රේඩින් වලින් හොඳ ගමනක් යන්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඕගොල්ලෝ හැමදෙනාටම ජය වේවා.